hello කොහොමද අදත් ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ RAVB YouTube channel එකත් එක්ක. ඉතින් අද අපි කතා කරන්න යන්නේ Java programming වල තවත් වැදගත්ම topic එකක් ගැන. ඒ තමයි wrapper classes කියන්නේ. ඉතින් සමහර වෙලාවට ඔයගොල්ලෝ මෙන්න මේ wrapper classes කියන නම කොහෙද හරි අහලා ඇති. ඉතින් අද වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්න යනවා මොකක්ද wrapper class එක කියන්නේ, ඒ වගේම කොහොමද wrapper classes use කරලා අපි objects හදාගන්නේ කියලා. හරි. ඉතින් මම පොඩ්ඩක් මේ wrapper classes ගැන විස්තරයක් කරලා ඉන්නම්. මෙන්න මේ wrapper classes කියන එක introduce කරේ Java programming language එක release වෙනම කාලේ. ඒ කියන්නේ Java version 1.0 වලදී තමයි මෙන්න මේ wrapper classes කියන එක introduce කරේ. ඉතින් ඔයාලා දන්නවා Java programming language එක කියලා කියන්නේ 99.9%ක්ම pure object oriented language එකක්. පොඩ්ඩක් ඉන්න 99.9%. ඇයි 100%ක් නෙමෙයිද කියලා ඕගලන්ට හිතනවා ඇති. ඔව් ඇත්තටම Java programming language එක කියලා කියන්නේ 99.9%ක් pure object oriented language එකක්. ඉතින් මේක මෙන්න මේ 100%ක් වෙන්නේ නැතුව 99.9%ක් වෙන්නේ අපි function oriented programming languages වල use කරන int, එතකොට එතනින් ගියාම float, double, ඒ වගේම char කියන primitive data types මෙන්න මේ Java programming language එකෙත් use කරන්න වෙන නිසා තමයි අපි Java programming language එකට 99.9% pure object oriented කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ int, float, double, char කියන primitive data types ඇත්තටම use වෙන්නේ C++ වගේ function oriented languages වල. ඒ කියන්නේ C කියලා කියන්නේ function oriented language එකක්, Java කියලා කියන්නේ object oriented language එකක්. ඉතින් මෙන්න මේ C කියන function oriented languages වල use කරන primitive data types අපේ object oriented language එකක් වෙන Java programming language එකෙත් use කරන්න වෙන නිසා තමයි අපි Java language එකට 100%ක් pure object oriented කියන්නේ නැතුව 99.9%ක් object oriented කියලා කියන්නේ. හරි. ඉතින් මෙන්න මේ int, float, double, char කියලා කියන්නේ objectsද? නෑනේ. මේ int, float, double, char කියලා කියන්නේ නිකන් data types. ඉතින් object oriented programming වල නීතිය මොකද්ද? object oriented programming වල නීතිය තමයි අපි හදන හැම දෙයක්ම objects වෙන්න ඕනේ. ඒ වගේම ඒ objects වලට අදාළව classes තියෙන්න ඕනේ. ඉතින් ඕක තමයි object oriented programming වල mainම concept එක. ඉතින් අන්න ඒ නිසා අපි මෙන්න මේ int, float, double, char කියන primitive data types වලට Java programming language එකේදී classes හදා ගන්නවා. ඉතින් C වගේ function oriented language එක ගත්තොත් මේ int, float, double, char කියන primitive data types වලට අදාළව classes නැහැ. නමුත් Java programming language එකේදී අපි මෙන්න මේ primitive data types වලට අදාළව classes හදා ගන්නවා. ඉතින් අපි බලමු මොනවද මෙන්න මේ කියන classes. හරි. ඉතින් int කියන data type එක ගත්තොත් අපි use කරන class එක තමයි integer කියලා කියන්නේ. ඒ වගේම float කියන data type එක ගත්තොත් අපි use කරන class එක තමයි float කියලා කියන්නේ. double කියන keyword එක ගත්තොත් අපි use කරන class එක තමයි double කියලා කියන්නේ. ඒ වගේම char කියන data type එක ගත්තොත් අපි use කරන class එක තමයි character කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ integer, float, double, character කියන මෙන්න මේ classes වලට තමයි අපි කියන්නේ wrapper classes කියලා. මොකද්ද? මෙන්න මේ int, float, double, char කියන primitive data types වලට අදාළව තියෙන integer, float, double, character කියන classes වලට තමයි අපි wrapper classes කියලා කියන්නේ. හරි. ඉතින් හිතන්න ඔයා මෙන්න මේ විදිහට normal variable එකක් ඔයාගේ program එක ඇතුළේ declare කරගත්තා. මම දෙන්නම් int, අපි දෙමු නම් කියලා දීලා මම දෙන්නම් 45. හරි. ඉතින් මේක object එකක්ද? නෑ. මේක නිකන් variable එකක් අපි ඒකට value එකක් assign කරගත්තා විතරයි. ඉතින් object oriented programming වලදී මොකද්ද වෙන්න ඕනේ? අපි හදන හැම දෙයක්ම object විය යුතුමයි. ඒ වගේම object වලට අදාළව classes තියෙන්න ඕනේ. ඉතින් මේක object එකක් නෙමෙයි. මේක නිකන් variable එකක්. හරි. ඉතින් ඔයාලා දන්නවා දැනටමත් කොහොමද integer type variable හදාගන්නේ, float, double, char කියන data type වලට අදාළව variable හදාගෙන ඒවට values assign කරන්න කියන එක ඕගොල්ලෝ දැනටමත් දන්නවා. ඉතින් මම දැන් කියලා දෙන්නම් කොහොමද integer type objects හදාගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා integer type variable හදන්න. ඉතින් මම දැන් කියලා දෙන්නම් එහෙනම් කොහොමද integer type objects හදාගන්නේ කියලා. හරි. ඉතින් කොහොමද අපි object එකක් Java programming languages වලදී හදාගන්නේ? අපි මුලින්ම දෙනවා class name එක, ඊට පස්සේ reference name එක, සමාන ලකුණක් දැම්මා,
new keyword එක ඊට පස්සේ construct එක. ඔන්න ඔය විදිහට තමයි අපි Java programming language එකේදී object එකක් හදාගන්නේ. හරි. ඉතින් මම මුලින්ම normal object එකක් create කරගන්නවා වගේම අපේ class name එක දෙන්නම්. හරි. ඉතින් මට ඕනේ integer type object එකක් හදාගන්නනේ. ඉතින් ඒක නිසා මම integer කියන wrapper class එක call කරනවා. ඉතින් මම දෙනවා integer කියලා දීලා මම දෙන්නම් අපේ object එකට name එකක් මම දෙන්නම් i කියලා. ඊට පස්සේ දීලා සමාන ලකුණෙන් එහා පැත්තට new ඊට පස්සේ construct එක. construct එක මොකද්ද? integerම තමයි. ඊට පස්සේ මෙන්න මේ construct එකේ තියෙන parentheses දෙක ඇතුළට තමයි අපි අන්න අර i කියන object එකට අදාළ value එක දෙන්නේ. ඉතින් මට ඕනේ i කියන object එකට මට හිතන්න මට ඕනේ value එක දෙන්න 48ක් කියලා. ඉතින් මම මේ විදිහට 48 කියන එක දෙන්නේ මෙන්න මේ වරහන ඇතුලේ. අපේ construct එකේ තියෙන වරහන ඇතුලේ තමයි මෙන්න මේ විදිහට ඒ object එකට අදාළ value එක දෙන්නේ. හරි. ඉතින් ඔයගලන්ට පුළුවන් normal integer value එකක් මේකට දෙන්න. ඒ වගේම ඔයාලට පුළුවන් normal variable එකක තියෙන value එකක් මෙන්න මේ i කියන object එකට දෙන්න. ඒ කියන්නේ දැන් normal variable එක මොකද්ද? මෙන්න මේ num කියන එක තමයි normal variable එක. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට 48ක් කියන එක නිකන් value එකක් දෙන්න නැතුව normal variable එකක තියෙන value එකකුත් මෙන්න මේ integer කියන construct එක ඇතුළට pass කරන්න. ඉතින් මම මේ විදිහට දෙන්නම් num කියලා. ඉතින් මෙන්න මේ num කියන එක normal variable එකක්. මෙන්න මේ normal variable එකක තියෙන value එක තමයි අපි මෙන්න මේ i කියන object එකට pass කරේ. ඉතින් මෙන්න මේ process එකට කියනවා. එහෙම නැත්නම් normal variable එකක තියෙන value එකක් අපේ wrapper class එකකින් හදාගන්න object එකකට assign කරන එකට අපි කියනවා boxing කියලා. එහෙම නැත්නම් අපි කියනවා wrapping කියලා. හරි. මොකද්ද? boxing එහෙම නැත්නම් wrapping. ඒකෙදි වෙන්නේ normal variable එකක තියෙන value එකක් අපි wrapper class එකකින් හදාගන්න object එකකට assign කරන එක. හරි. ඉතින් මෙතනදී කරේ අපි i කියලා integer type object එකක් හදාගත්තා. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ විදිහේ දේකුත් කරන්න. මම දෙනවා integer කියලා class name එක. ඉතින් මම දෙන්නම් මේකේ object name එකට h කියලා දීලා මෙන්න මේ විදිහට සමාන ලකුණක් දාලා අර new ඊට පස්සේ integer කියන construct එක call කරන්නේ නැතුව මට පුළුවන් සාමාන්‍ය variable එකකට value එකක් assign කරනවා වගේ අපේ object එකට අදාළ value එක දෙන්න. ඉතින් මම මෙතනට දෙන්නම් 56 කියලා. හරි. ඉතින් මෙතනදී මම අර new integer කියන වචන දෙක දෙන්න ගියේ නෑ. මම නිකම්ම value එක දුන්නා විතරයි. ඉතින් ඕගොල්ලෝ බලනවා ඇති. ඉතින් object එකක් create කරන්න නම් අපි අනිවාර්යෙන් new කියන keyword එක use කරලා මේ construct එක call කරන්න ඕනේ නේ කියලා. ඔව් call කරන්න ඕනේ. හැබැයි අපිට පුළුවන් එහෙම call කරන්නේ නැතුව මෙන්න මේ විදිහට නිකම්ම object එක හදාගන්න. ඉතින් අපේ program එක compile වෙන වෙලාවේදී අපේ Java compiler තමයි මෙන්න මේ h කියන එකට අදාළ object එක automatically හදන්නේ. ඒ කියන්නේ මෙන්න මේ new මෙන්න මේ construct එක call කරන එක අපේ program එක compile වෙද්දී අපේ Java compiler තමයි automatically හදාගන්නේ. ඉතින් අන්න ඒ විදිහට අපේ object එක automatically හදාගන්න නිසා අපි මේකට කියනවා මොකක් කියලාද? auto හදාගන්න නිසා මොකක්ද එන්නේ? මොන boxingද? auto boxing. auto boxing කියලා තමයි මේකට කියන්නේ. ඒ වගේම මේකට අපි කියනවා auto wrapping කියලා. ඉතින් auto boxing වලදී එහෙම නැත්නම් auto wrapping වලදී අපි මෙන්න මේ new ඊට පස්සේ දීලා construct එක call කරන එක කරන්නේ. ඒ වෙනකොට අපි කරන්නේ normal අපේ class name එක දීලා reference name එක දීලා අපේ object එකට අදාළ value එක දෙන එක විතරයි. අපිට අර new integer කියන keywords දෙක දෙන්න ඕනේ නැහැ. මොකද අපේ program එක compile වෙනකොට අපේ Java compiler automatically අපේ මෙන්න මේ h කියන එකට අදාළව object එක හදා ගන්නවා. හරි. අපි ඒකට කිව්වා auto boxing කියලා. හරි. දැන් ඔයාලා දන්නා කොහොමද integer type object එකක් හදාගෙන ඒකට value එකක් assign කරන්න කියලා. හරි. ඊළඟට අපිට කතා කරන්න තියෙන දේ තමයි අපි කොහොමද මෙන්න මේ integer type object එකක තියෙන value එක එළියට ගන්න කියන එක. හරි. ඉතින් අපි දැන් කතා කරමු ඒක ගැන. හරි. හිතන්න ඔයාට ඕනේ මෙන්න මේ i කියන integer type object එකේ තියෙන value එක එළියට print කරන්න. ඉතින් එතකොට ඔයාලා මෙන්න මේ විදිහ දෙයක් කරන්න ඕනේ. හරි. එළියට මොකක් හරි print කරනවා නම් මොකක්ද use කරන්නේ? system out එක. ඊට පස්සේ මම මේ system out එක ඇතුලේ දෙන්නම් අපේ i කියන object name එක. මොකද මට එළියට print කරගන්න ඕනේ මෙන්න මේ i කියන object name එකේ තියෙන value එක. ඊට පස්සේ ඉතින් ඒක නිසා මම විදිහට i කියලා දෙනවා. i කියලා දීලා ඊට පස්සේ මම dot operator එක use කරනවා.
ඩොට් ඔපරේටර් එක යූස් කරාට පස්සේ මම මෙන්න මේ විදිහේ මෙතඩ් එකක් කෝල් කරනවා. ඉතින් මම කෝල් කරන මෙතඩ් එක තමයි int value කියලා කියන්නේ. මෙන්න මේ int value කියන මෙතඩ් එකෙන් තමයි අපේ මෙන්න මේ I කියන integer type object එකේ තියෙන value එක එළියට ගන්නෙ. ඉතින් ඔයාලා බලන්න වෙන්නේ මෙන්න මේ int value කියන method එක අපි කොහෙවත් declare කරේ නෑනේ. ඒ කියන්නේ අපි කොහෙවත් හැදුවේ නෑනේ. ඉතින් කොහෙන්ද මේ int value කියන method එක එන්නේ කියලා. ඇත්තම කිව්වොත් මෙන්න මේ int value කියන method එක තියෙන්නේ අපේ මෙන්න මේ integer කියන wrapper class එක ඇතුලේ. මෙන්න මේ integer කියන wrapper class එක ඇතුලේ තමයි මෙන්න මේ int value කියන එක තියෙන්නේ. හරි. ඉතින් අපි program එක run කරලා බලමු එහෙනම් මෙන්න මේ I කියන object එකේ තියෙන value එක එළියට print වෙනවාද කියලා. හරි. මම මේ විදිහට program එක run කරනවා. හරි. program එක run වුණාට පස්සේ ඔයගලන්ට පේනවා ඇති අපේ මෙන්න මේ I කියන integer type object එකේ තියෙන value එක මෙන්න මේ විදිහට එළියට print වෙලා තියෙනවා. ඉතින් අපි මේ 45 කියන එක assign කරේ මෙන්න මේ num කියන normal integer variable එකට. ඊට පස්සේ මෙන්න මේ num කියන integer type variable එක අපි pass කරා අපේ I කියන integer type object එකට. ඉතින් 45 කියන එකේ value එක දැන් තියෙන්නේ අපේ I කියන integer type object එකේ. ඉතින් ඒකේ value එක තමයි මෙන්න මේ විදිහට 45 කියලා එළියට print වෙලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට wrapper class එකක තියෙන object එකක තියෙන value එක එළියට ගන්න එකට අපි කියනවා unboxing කියලා. එහෙම නැත්නම් අපි කියනවා මේකට unwrapping කියලා. unboxing එහෙම නැත්නම් unwrapping කියලා කියනවා අපි wrapper class එකක් use කරලා හදාගන්න object එකකින් value එක එළියට ගන්නකොට. හරි. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ විදිහට int value කියන method එක use කරලා අපේ integer type object එකේ තියෙන value එක එළියට ගන්න. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ int value කියන method එක use කරන්නේ නැතුවත් අපේ I කියන object එකේ තියෙන value එක එළියට ගන්න. හරි. ඉතින් මම එතකොට කරනවා මෙන්න මේ විදිහට system out එකක් දෙනවා. මට ඕනේ එළියට මොකක් හරි print කරගන්න. අපිට පුළුවන් අර int value කියලා දෙන්නේ නැතුව normal I කියලා විතරක් දෙන්න. I කියලා විතරක් දුන්නාට පස්සේ අපේ value එක මේ විදිහටම print වෙනවා. අර int value කියන එක අපිට දෙන්න ඕනේ නැහැ. int value කියන method එක අපිට දෙන්න ඕනේ නැහැ. ඉතින් අපේ program එක compile වෙනකොට අපේ Java compiler තමයි automatically අර int value කියන method එක call කරන්නේ. අපිට ඒක call කරන්න ඕනේ නැහැ. අපේ int value කියන method එක අපේ program එකේ back end එකේ automatically call වෙනවා. ඉතින් automatically මේ method එක call වෙන නිසා අපි මේකට කියනවා auto unboxing කියලා. මොකද අපි මේ වෙලාවේදී කරන්නේ අපේ I කියන integer type object එකේ තියෙන value එක එළියට ගන්න එක. ඉතින් ඒක automatically අපි අර int value කියන එක call කරන නිසා අපි කියනවා ඒකට auto unboxing එහෙම නැත්නම් අපි කියනවා auto unwrapping කියලා. හරි. ඉතින් මම program එක run කරලා බලමු අපිට ආයෙ පාරක් මේ 45 කියන value එක print වෙනවද කියලා. හරි. ඕගලන්ට පේන්නේ නැති මෙන්න මේ විදිහට අර ඉස්සල්ලා අපි int value කියන method එක use කරලා print කරගත්ත එකම ඒක නැතුවත් ඒ කියන්නේ මේ method එක නැතුවත් කරගන්න පුළුවන්. හරි. ඉතින් ඔන්න ඔය විදිහට පුළුවන් ඔයගලන්ට integer type object එකක් හදාගෙන ඊට පස්සේ ඒකේ තියෙන value එක එළියට ගන්න මෙන්න මේ විදිහට. ඉතින් අපි කිව්වා integer type object එකක් හදලා ඒකට value එකක් assign කරන එකට boxing එහෙම නැත්නම් wrapping කියලා. ඒ වගේම ඒ object එකේ තියෙන value එක එළියට ගන්න එකට කිව්වා අපි unboxing එහෙම නැත්නම් unwrapping කියලා. හරි. ඉතින් float, double, char කියන primitive data types වලට අදාළව objects හදාගෙන ඒවට values assign කරගන්නෙත් මෙන්න මේ ක්‍රමයටම තමයි. ඉතින් මම පොඩි ගෙදර වැඩක් දෙනවා. මම ඔයගලන්ට කියනවා මම දැන් හදුවනේ integer type විදිහට object හදලා ඒකෙන් values එළියට print කරගන්න. මම ඔයාලට කියනවා float, double, char කියන data type වලට අදාළව objects හදලා ඒ objects වලට values assign කරලා මේ විදිහට එළියට print කරන්න. ඒ print කරලා ඕගොල්ලන්ගේ code එක පල්ලෙහා description එකේ දාන්නත් මම ඕගොල්ලන්ට කියනවා ඔන්න පොඩි ගෙදර වැඩක් දුන්නා. මොකද එතකොට තමයි ඕගොල්ලෝ දැනගන්නේ මෙන්න මේ integer type objects හදාගන්නවා වගේම තමයි අපේ double, char එතකොට ඉතින් එහෙම float කියන objects හදාගන්නේ කියන එක. ඉතින් ඒ wrapper classes use කරලා ඔයගලන්ට පුළුවන් මේ process එකම ඒ data types වලටත් කරන්න. හරි. ඉතින් ඔයගොල්ලෝ දැනගන්න ඕනේ තව දෙයක් තියෙනවා අවසාන වශයෙන්. ඇත්තම කිව්වොත් මෙන්න මේ විදිහට අපි wrapper class එකක් use කරලා values assign කරගන්න එක අපි normal variable එකක් declare කරලා values assign කරගන්න එකට වඩා ටිකක් slow. ඒ කියන්නේ අපි මෙන්න මේ විදිහට int num කියලා මෙන්න මේ විදිහට normal variable එකක් declare කරලා ඒකට value එකක් assign කරගන්නවට වඩා මෙන්න මේ විදිහට
ඉන්ටිජර් කියලා හදලා wrapper class එකකින් object එකක් හදලා value එකක් assign කරගන්න එක slow. ඉතින් ඔයගොල්ලෝ කල්පනා කරනවා ඇති ඉතින් speed ක්‍රමයක් තියෙද්දී ඇයි අපි මෙන්න මේ wrapper classes use කරන්නේ කියලා. ඉතින් ඕගොල්ලෝ Java programming language එක ඉස්සරහට ඉගෙනගෙන යනකොට ඕගොල්ලන්ට frameworks එක එහෙම වැඩ කරන්න වෙනවා. ඉතින් මෙන්න මේ frameworks එක වැඩ කරද්දී සමහර frameworks තියෙනවා ඒවා අර primitive data type support කරන්නේ නැහැ. ඒ කියන්නේ සමහර frameworks වලට මෙන්න මේ primitive data type support කරන්නේ නැහැ. ඒවට support කරන්නේ මෙන්න මේ විදිහේ wrapper classes වලින් හදාගන්න objects විතරයි. ඉතින් අන්න ඒ වගේ වෙලාවල් වලදී ඕගොල්ලන්ට මෙන්න මේ wrapper classes කියන එක ඒ framework එකක් එක්ක දිගටම හදාගෙන යන්න වෙනවා. මොකද සමහර frameworks වලට මෙන්න මේ primitive data type support කරන්නේ නැති නිසා. ඉතින් අන්න ඒ නිසා තමයි අපි මෙන්න මේ wrapper classes කියන එක Java language එකේදී ඉගෙන ගන්න අපි normally use කරන variables වලට අමතරව. හරි. ඉතින් මම දැන් හිතනවා ඔයගලන්ට සරලවම මෙන්න මේ wrapper classes කියන concept එක ඔලුවට යන්නේ නැති කියලා. ඉතින් ඒ වගේම අර homework එකත් කරලා ඒ ඔයගලගේ code එක පල්ලෙහා description එකේ දාන්න අනිත් කට්ටියත් එක්ක share කරගන්න. ඉතින් ඒ වගේම මේ පාඩමේ මොන හරි තේරුම් නැති දේවල් තියෙනවා නම් සහ ඔයගලන්ට ප්‍රශ්න තියෙනවා නම් ඒවත් පල්ලෙහා comment section එකෙන් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම මේ වීඩියෝ එක කාට හරි වැදගත් වෙයි කියලා හිතනවා නම් share කරන්න, like කරන්න. ඉතින් එහෙනම් අද මම මෙතනින් වීඩියෝ එක නවත්තනවා. අපි තවත් අලුත් topic එකකින් හමු වෙමු.